මට ඔයාව අමතක වෙලා නෑ. අමතක කරන්න බැරි තරම් ඔයා මගේ හිතේ ගැඹුරුම තැන් ගත්ත කෙනෙක්. දවසක් ගෙවන හැම මොහොතකම තප්පරයක්, මිනිත්තුවක්, හෝරාවක් ගෙවන හැම වෙලාවකම මගේ හිත නතර වෙලා තියෙන එකම තැනක කවදා හරි ඔයා මගේ වෙයි කියන බලාපොරොත්තුව ළඟ. ජීවිතේ කොච්චර කාර්යබහුල වුණත්, කොච්චර මිනිස්සු අතර හිටියත් දවස අන්තිමට මතක් වෙන්නේ ඔයාමයි. ඔයාගේ හිනාව, ඔයාගේ වචන, මට නොකියාම හිත නිවපු ඔයාගේ ආදරේ. ඉන්න තැනක පරිස්සමෙන් ඉන්න. කරන හැම දෙයක්ම හිතලා පරිස්සමෙන් කරන්න. මොකද දුරින් හිටියත් ඔයාට රිදෙන හැම දෙයක්ම මගේ හිතටත් දැනෙනවා. ආදරේ කියන්නේ වචනයක් විතරක් නෙමෙයි. කෙනෙක් වෙනුවෙන් බලන් ඉන්න එක. කෙනෙක් සතුටින් ඉන්නව දැනගෙන නිහඬව සතුටු වෙන එක. කෙනෙක් වෙනස් නොවී ඉඳී කියලා විශ්වාස කරගෙන ජීවත් වෙන එක. මම අදටත් ඒ විශ්වාසය එක්ක ජීවත් වෙනවා. දවසක කවදා හරි ඔයා මගේ අත අල්ලගෙන මම ආවේ ඔයා ළඟට කියයි කියලා. ඒ වෙනුවෙන් මම තාමත් මෙහෙම ඉන්නවා. ඔයා වෙනුවෙන් ප්‍රාර්ථනා කරන, ඔයා පරිස්සමෙන් ඉන්නවා දැනගන්න ආස කරන, හැමදාමත් ඔයාට ආදරේ කරන කෙනෙක් විදියට.